වාසනාවන්ත දවසක් වේවා. ඔයාලා හැමෝම ආදරෙන් පිළිගන්නවා නිරායස් YouTube channel එකට. gastritis බඩ දැවිල්ල තියෙන අයට ක්ෂණික සහනයක් ගෙන දෙන පානයක් තමයි වීඩියෝ එකෙන් අරගෙන ආවේ. ಜಾති 3යි ඕනේ වෙන්නේ. ඔයාලට ගෙදරදී ඉක්මනටම හදාගෙන බොන්න පුළුවන්. ඉක්මනටම අපි බලමු මේක හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මගේ ගෙදර තියෙනවා කෝමාරිකා පැලයක්. මම එකෙන් එක ඉත්තක් කපා ගන්නවා. මේකේ තියෙන තිත්ත ගතිය යන්න මම මේ විදිහට පැත්තකින් තියලා තියෙනවා. විනාඩි 10ක් විතර තියලා තියෙනවා. තැඹිලි ගෙඩියක් කපලා අරගෙන තියෙනවා. ඒ වගේම මම දැන් මේ කෝමාරිකා කෑලි වලට කපා ගන්නවා. වීඩියෝ එකේ ඔයාලට පේනවා පැහැදිලිවම මම චූටි කෑලි වලට තමයි කපා ගන්නෙ. මේක මේ කොළ පාට හරිය මද වලට එන්නේ නැතුව හරියටම ඔයාලා කපා ගන්න ඕනේ. ඒ විදිහට ගත්ත කෝමාරිකා මද වලින් මේ සැහැඳි 2ක් හෝ 3ක් අරගන්න. කපාගත්තු මද වලට මම වතුර ටිකක් දා ගන්නවා. ඒ ටික පෙරලා පැත්තකින් තියාගන්න. ඊළඟට ඔයාලට පුළුවන් තැඹිලි වතුර ටික කෝප් එකකට දාගන්න. ඊට පස්සේ මම කෝමාරිකා මද ටිකත් මේ කෝප්පෙටම දාගන්නවා. ඉතින් ඔයාලට පුළුවන් මේක ඊට පස්සේ වීදුරුවකට දාගන්න. ඒ වගේම ඔයාලා ළඟ තියෙනවා නම් කසකසා ඇට ටිකක් පෙඟෙන්න දාලාත් මේකට එකතු කරගන්න පුළුවන්. කෑම කෑවට පස්සේ බඩ දැවිල්ල, gastritis, ඒ වගේම තෙල් ගතිය උගුරට එන එකට හැම මේක බොහොම හොඳයි. දියවැඩියාව නැති කෙනෙකුට මේකට සීනි තේ හැඳි එකක් හෝ දෙකක් එකතු කරගන්න පුළුවන්. කිසිම වෙලාවක මේකට අයිස් කැට එකතු කරගන්න එපා. ඒ වගේම මේක සාමාන්‍යයෙන් රස්නේ දවස් වලටත් ඔයාලට ඇඟ නිවෙන්න බොන්න පුළුවන් හොඳ පානයක්. ඖෂධීය පානයක්. එක තැඹිලි ගෙඩියක් තියෙනවා නම් දෙන්නෙකුට බොන්න ප්‍රමාණය ඔයාලට හදා ගන්න පුළුවන්. කෝමාරිකාවල ගුණ ගැන ඔයාලට කියලා දුන්නොත් ඔයාලගේ ලේ පිරිසිදු කරනවා. ඒ වගේම ඔයාලගේ ප්‍රතිශක්තිකරණය වැඩි දියුණු කරන්න උදව් වෙනවා. කොලෙස්ටරෝල් අඩු කරගන්නත් ගොඩක් උදව් වෙනවා මේ කෝමාරිකා පානය. ඉතින් ඔයාලට හැකි හැම වෙලාවකම මේ වගේ දේවල් බොන්න බලන්න. ස්වාභාවික පානයන් බොන්න. තවත් වටිනා වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා හැමෝටම දීර්ඝායුෂ වේවා.